රත්නත් මිස්ටර් ටිරාන් කම්පැනි කී හැසිරෙන දේ නම් අන්තිමයි. එයා මේ කම්පැනි කී CEO නේ. හරියට නිකන් රස්තිතුකාරයෙක් වගේ. ජගස් සර් දැක්ක ගාම එයාට කේන්ති ගියා. එදත් උනේ ඒක. මට නම් පේන්නේ එයාලගේ පෞල් ප්‍රශ්නත් කම්පැනි එක ඇතුළට අරගෙන ඇවිල්ලා වගේ. ඒකේම වෙන්නේ නැති. නැත්නම් ඉතින් මැඩම් එකපාරට කඩාගෙන පිටගෙන ඇවිල්ලා මෙතන මීටින්ග්ස් කියන්න යන්නේ ටිරාන් නැතුව. ජගත් සර්ව ඇතුළට ගන්න එපා කියලා කිව්වේ ටිරාන් සර්මයි. ඒක වෙනස් කරගන්න පුළුවන් නේ යාලට. ගෙදර රූම් එකේදී කතා කරා. මං හිතන්නේ ගෙදරදී රණ්ඩුවක් ගිහින් තමයි. ඒකෙන මැඩම් කඩාගෙන බිඳගෙන මෙහෙට ආවේ. ඔව් ඔව්. ඒකේ පේරුණා යාගේ මූණෙම්ම. එතකොට දිසානායක සර්ට මොකද වෙන්නේ? එයාවත් පැන්නුවද? එයාටත් කට තියාගෙන ඉන්න බෑනේ. ජගත් සර්ව වෙනුවෙන් කඩේ යන්න ඕන නෑනේ. මිනා නිකන් පව්. නිකන් රස්සාව නැති කරගත්ත අනු වෙනුවෙන් කතා කරන්න ගිහලා. ඔය කොහෙ යන්නද? අයියා. ඇයි කියන්නේ ඉතින් දැනගන්න? මං යන්නේ නැත්නම් තමුස දැනගන්න මොනිට? හරි හරි. සෝරි. ඔය යන තැනක පරිස්සමෙන් යන්න. දන්නවනේ එළිය සිටුේෂන් එක. එළිය සිටුේෂන් එක නම් හොඳට දන්නවා. ඇතුළේ සිටුේෂන් එක තමයි දන්නේ නැත්තේ. ඇතුළේ කිව්වේ? ඇතුළේ කිව්වේ මේක ඇතුළේ මෙතන. ඉතින් මෙතන මුකුත් වෙලා නැහනේ. වෙච්ච දේවල් මතක ඇතිනේ. ඒවට කිව්ව බොරුත් මතක ඇතිනේ. හැබැයි හිතන් දෙපා මං ඒව ගිලගෙන ඇඳගෙන ඉන්නවා කියලා. ප්‍රශිමේ. අපි දැන් මේ අපේ මේ යාළුකම නවත්තමු. මෙහෙම තව ඉස්සරහට මේක ගෙනියන්න බෑ. ඔව් ඔව් ඒක හරි. දැන් තමුසේ මගෙන් ප්‍රොජෙන අරන් ඉවරයිනේ. තමුසේ උනේ මම විසි කරන්නනේ. බය වෙන්න එපා. තමුසේ විසි කරන්න කලින් මම විසි වෙනවා. අය හොයාගන්න බැරි වෙන්නේ. ඔව් ඒක නම් හොඳයි. තප්පරෙන් තප්පරෙන් මූඩ් වෙනස් වෙන ගෑණියෙක් එක්ක මෙච්චර කාලයක් හිටියට මට කීයක් කර දෙන්න ඕන. ඇත්තද? කීයක් දන්නේ තමුසේ රෝණි? ක්‍රිෂි මම මේ අන්තිම වතාවට ඔයාගෙන් අහන්නේ. මොකද්ද ඔයාට තියෙන ප්‍රශ්නේ? පිස්තෝල තියපු වෙලා පුරු ගහපු මම දැන් ඇවිලෙනවා. පිස්සු. ආදරේ. මට. එතම් සිනාවේ. Fun Blaster ගන්න plus plus කරලා මාසෙට රුපියල් 347ක් පමණයි. අනුරාධය කියලා කියන්නේ මනුරංග කියලා සැකයක් ආව නම් ඔයා උත් එක්ක ලව් කරන්න යන්නේ නැතුව මට කියන්න තිබුණානේ. ටිරාන් ඔය විදිහට මට අපහාස කරන එක නවත්තන්න. මං කාත් එක්කවත් ලව් කරන්න ගියේ නැහැ. මට එහෙම කරන්න උවමනාවකුත් නැහැ. එන අනුරාධය ගැන හැංගුවේ. ඒ මනුව කියලා සැකයක් තියෙනවා නම් මටත් කිව්වනම් මමත් ඒ වැඩේට බහලා හොයනවනේ. හරි දැන් හොයාගෙන ඉවරයිනේ. දැන් ඊගවට මොකද කරන්නේ බලන්න. ඊගවට මොකද කරන්නේ? මොකද කරන්න කියන්නේ? මම ඔයාව මැරි කරලා තියෙන්නේ මගේ හස්බන්ඩ් ජීවත් වෙලා ඉද්දි. ඉතින්? ඉතින්? ඉතින් ඒක මට ප්‍රශ්නයක් නෙවෙයිද? මගේ දරුවට ප්‍රශ්නයක් නෙවෙයිද? ඔයාට ප්‍රශ්නයක් නෙවෙයිද ඒක? මේ මට නම් කිසි ප්‍රශ්නයක් නැහැ.
මොකද මං ඔයාව මැරි කරේ මනුරංගයා මැරුණාට පස්සේ මැරිච්ච එක ආයි පුදුනා කියලා මට කරන්න දෙයක් නැහැ හා හිතන තරම් මේක සරල දෙයක් නෙවෙයි ඔව් මං ඒක දන්නවා මේක හිතන තරම් සරල නැහැ ඔයාට දැන් මාව ඕනේ නැහැ ඔයා දැන් මනුරංගයා ගැන හිතනවා ඔයාට මාව වැඩක් නැහැ ඔයාට ඕනේ ඌව ඇයි ඔය තරම් ආත්මార్థකාමී විදිහට කතා කරන්නේ හා ඇහිවට මගේ මානසිකත්වය ගැන තේරෙන්නේ නැත්තේ දැන් එතකොට මම විතරයි මානසිකත්වයේ තේරුම් ගන්න ඕනේ ඔයා මගේ මානසිකත්වයේ තේරුම් ගන්න ඕනේ නැද්ද හා ඒ මදියට අද ආර ඔෆිස් එකේදී රඟපු රැංගිල්ල තාම ආයකට මට හේතුවක් කිව්වේ නැහැ මම මොකටද දෙයකට හේතු කියන්නේ මම නිචේ ආපර්සන් මට ඕන වෙලාවක මම යනවා මට ඕන වෙලාවක මම මීටින් කෝල් කරනවා මනුරංග සේනානායකගේ රස්නේ ඔලුවට ගහලා වෙන්නේ නැති අනේ මේ මට කාගේවත් රස්නේ ඔලුවට ගහලා නැහැ ඔයා අමතක කරන්න එපා ඒ සේරම මනුගේ දේවල් මනු ආවොත් මට සිද්ධ වෙනවා මේ හැම දෙයක් මෙයාට දෙන්න මට සිද්ධ වෙනවා එතකොට මටත් එහෙම සිද්ධ වෙනවද ඒක ඉතින් ඔයා තීරණය කරන්න ඔයා මේ ප්‍රශ්නේ ගැන හරි විදිහට කතා කරනවා නම් මං කැමතියි ඒ ගැන කතා කරන්න හේතුව හින්ට් පාස් කර කර මට අපහාස කරනවා නම් මේ කතාව මෙතනින්ම නතර කරමු ඔයා මාව මැරි කරේ මං වෙනු වෙනුයි සෙනරු වෙනු වෙනුයි මිසක් ඔයා වෙනුවෙන් නෙමෙයි කියලා ඔප්පු කරලා පෙන්නන්න සාමාන්‍ය රයිටෙක්ස් මතුපිට ප්ලාස්ටික් වගේ ඒත් ෆෙම්ස් රයිටෙක්ස් පිහාටුවක් වැනි මෘදු මතුපිටක් සහිතයි පරවැඩක් කොහොමද තමසර පිස්සුදයිසි තව පොඩ්ඩක් මගේ හાર્ට් එක නවතින මා දැන් මම කරන වැඩේ හරිද මොකද්ද මම කරන වැඩි රබර් කන දාගෙන අනිත් මිනිස්සුන්ගේ දේවල් අහන් ඉන්න එක මොකද්ද අයිසි ඒකේ තියෙන වැරද්ද මොකක්ද ඒකේ තියෙන වැරද්ද? වැරද්ද මං ඔයාට අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ඔයා වැඩිහිටියෙක්නේ. මම වැඩිහිටියෙක් විතරක් නෙමෙයි ආරක්ෂක නිලධාරියෙක්. දැන් තමුසි පොඩ්ඩක් කල්පනා කරලා බලමු. මේ ඇතුළේ යන කතාව දිගින් දිගටම ගිහිල්ලා ගුටි කෙලියක් බවට පත් වෙලා ආයුධ අරගෙන සටනක් බවට පත් වුණොත් අපි ගන්න තීරණය මොකක්ද කියනෝ? අපි මොනව කරන්නද? දෙන්න මරාගන්නේ දෙකෙන් එකක් වෙයි එච්චරයි. ඕන්න කිව්ව කතාවක්. ඒකනේ මං කියන්නේ. ඒකනේ මං කියන්නේ. තමුසේ මේ ආරක්ෂක නිලධාරී තනතුරට සුදුසු නෑ ආරක්ෂක නිලධාරියෙක් වෙච්චාම ඇතුළේ ඉන්න මිනිස්සුන්ගේ ජීවිත ආරක්ෂා කරන්න අපි බැඳිලා ඉන්නේ ඇයිසෙ අපි බැඳිලා ඉන්නේ ආයක දැන් අනුන්ගේ උපදූප අහන්නේ ඒ වලට උපදූප නෙමෙයි ඔයි කියන්නේ වර්තමාන සිටුේෂන් එක ස්ටඩි කරනවා කියලා කියන්නේ එන හොඳට ස්ටඩි කරන්නකෝ ටිරාන් මහත්තයාට අහුවෙලා නිකන් නෝන්ඩි වෙන්න එපා දැන් නම් අවදානම් තත්ත්වෙ පහ වුණා වගේ ඇතුළේ කිසිම සද්දයක් නෑ දැන් මමත් යනවා නින්දට. තමුසේ එළිය බලනවා වගේ ඇතුළ ගැන පොඩි අවධානමින් ඉන්නවා. මම යනවා. Thank you.
මනුසත්කාර මෙහෙයුම පූර්ණ දායකත්වය ඩයලොග් මට කතා කරන්න කවුද කියලා මන් දන්නේ. ඒ නම්බරේට අරන් විස්තර කියන්න විතරයි මට තියෙන්නේ. කවුද උඹට නම්බර දුන්නේ? කවුද උඹට ඔත්තු බලන්න කිව්වේ? මාව ගෙදරට දාපු එක්කෙනා. මට මෙහෙන් ගෙවන පඩියට අමතරව තව රුපියල් 40,000ක් ගෙවනවා. ඒ 40,000 වෙනුවෙන් තමයි මම මේව කරන්නේ. මොනවාද උඹේ ඩියුටිස්? වෙන මොකුත් නැහැ. අනේ නෑ ඇත්තමයි මම මේ වෙන දේවල් කියනවා විතරයි. අනේ ඇත්තමයි. කවුද ටිරාන්ගේ කන්නාඩි ලිව්වේ? අනේ මම වෙච්ච දේවල් කිව්ව විතරයි. කවුද කන්නාඩි ලිව්වේ? ඒක කිරුයි මම. ටෙලිෆෝන් කෝල් දෙන එක්කෙනා තමයි මට කිව්ව කරන්න කියලා. ඒ වෙනුවට 10,000ක් මගේ account එකට දාලා තිබ්බා. ඒ කියන්නේ මන් රංගව දන්නේ. අනේ නෑ ඒ මේ ගෙදර මහත්ය කියලා දන්නවා. මැරිලා කියලා දැන් ජීවිතේ අතර ඉන්නවා කියලා දන්නවා. කොහමද දැන්? පොලිසිය අපෙන් ප්‍රශ්න කෙරුවා. තව? තව එච්චරයි. නෑ. උඹ තව දන්නවා. අද නෝනායි මහත්තයා රණ්ඩු කළා. උන්දෙන් හැමදාම රණ්ඩුනේ. නෑ නෑ. අද විශේෂ හේතුව අර බීපී බලාගන්න මෙහිට එන මහත්තයා
අනුරාධ කියන්නේ එයා මනරංග මහත්තයලු එයාල වෙස් වලාගෙන එන්නේ ඉතින් ඒ මනරංගද මම මීට කලින් මනරංග මහත්තයව දැකලා නැහැ හරි අද මම මෙහෙට ආවා කියලාවත් මෙහෙම දෙයක් සිද්ධ වුණා කියලාවත් උඹට කතා කරන්න කාටවත් වෙන කාටවත් දැනගන්න තියන්න බෑ එහෙම වුණොත් මං ආපහු මෙතනට ඇවිල්ලා උඹව මරනවා මම මෙහෙන් පැනලා ගියොත් මං උඹේ තාත්තවයි මල්ලිවයි මරනවා තේරුණාද අනේ නෑ මං කාටවත් කියන්නේ මම මේව කිව්ව කියලා කාටවත් කියන්නත් එපා අනේ ලොකු උදව්ව මම ඔය කියන්නේ දැන් නිදාගන්න මතකයි මෙහෙම දෙයක් මේ කාමරය ඇස්සේ අද සිද්ධ වුණා තේරුණාද ශ්‍රී ලාංකේය අභිමානය